නමෝ මරියනී ප්‍රිය ප්‍රසාද පුණ්‍යවන්තියනි, ස්වාමීන් වහන්සේ ඔබ කෙරෙහිය. ස්ත්‍රීන් අතරින් ආශිර්වාද ලද්දේ ඔබ වහන්සේය. ඔබේ සිය කුසෙහි ඵලය වන් ජේසුස් ආශිර්වාද ලද්දාහුමය. සාන්ත මරියනී දේව මෑණියනි, පාපී වූ අප උදෙසා දැනුත් අප මරණ වේලේදීත් යාඥා කළ මැනව. ආමේන්. ආදරණීය විශ්ව මාතාවට දේව මෑණියන්ට ස්තුතියි. මේ දේවස්ථානයේ සිට මා නිහඬව ඉල්ලා සිටි සියලුම මාගේ බලාපොරොත්තු ඔබතුමියගේ ආශිර්වාදයට ලක් වී මා සතුට සැනසුම ලැබුවා සේ මින් පෙර පුංචි දරුවන් දෙමව්පියන් උදෙසා ඉල්ලීම් කළ ආදරණීයන්ගේ ඉල්ලීම් වලට ඔබගේ දෝතපා ඔවුන්ට පිහිට වුණා සේ මේ දියණියගේ නව නිවස සාදා ගැනීම ආරම්භ කර ඇති අතර එය ඉතා ඉක්මනින් නිම කර ගැනීමට ඇයට ආශිර්වාද කරන මෙන් ඉල්ලා සිටිමි. ශුද්ධ වූ මාතාවනි, කරුණාවන්ත මෑණියනි, ඔබේ දෑත් ඇය වෙත දිගු කළ මැනව. ආමේන්..